अभी कौरुत आप प्रवृत्त तम नगिनीर बलाते इटब मायमत्तुमाव अतरवर गाते यतुमाव अतरवर गाते जोसफ पर्राजिंग मात्म्या गातने यतुमा दें अलुद देवाल प्रकाश करना यतुमा अख्याने अतिगार मैत्रीपाल सीसिन जनाधिपतिमा गातने करंड हेतुमार्थम महिंद राजपक्षे की युवकीन प्रकाश हेतुमा कर लीन भरपद प्रकाश मंगिता मुलूरटेम अवधान यमुने कथावक मेवागे मीनमर करंट पुलवांद इट जनाधिपति वर कुट ये वगेम इट एल टी कार दी अद वर्तमान जनाधिपतिमा गातने करंड विशाल प्रकाश ये वगेम उंगाक देवल हेतुमा मट उपदेश नगेनीर पलाते तीलम मरांड किल क्यूवा अभी क्यूवा ये बे अभी करंट बे अभी कोलंबदी करण किल तम बोर्लास गेम यदि अभी मेक गेर किल प्रकाश हेतुमा दें प्रकाश कर लिवराय मेक मंगिता विशेष इन्वेस्टिगेशन का दहला मुलू रटर मेली करंड ये वगेम अभी धन्यवाद यदा जयराज जनवागीला दमु मरल पास जयराज मरण बेरना माबो जयराज मरण मेको सलसून सागत क्रिया वोटियांगे उलुवे दालगिया मेव हेवोत्तम मे परीक्ष पेवत्तम मेके वेडगारे को अल्ला कंपला पिल्लियान मतमे गीन का बीट एक पार्ट गंड बैनी होने पिल्लियान मुखाद गिया गीला सर दें पिल्लिया निगल मीटिया भाई पिल्लियांगे गोले कूत कुलमदी गातने उना ये विकस पिल्लियान इतने बेल की हुए माँ मेचर आंडू अत की आंडू मगे गेम दुनिया की लगी हुआ इधा ये वगे तत्व कूड को कोई पे मारूना की अभी भाई मेक बरपता सिधुवीम सा ये प्रकाश मगिता वहाम रे दवाल की मेक अरगन कमिटी दाला मेक वाहम होयला राटर एलि करांडोणिकिना अपि रजेंग इलाहिग्नो ए वगेम अभी देखा उपाली कोडिकार फलासभा मंत्रीतुमा महिंद देखा मिनिस चंडी विनो पुलिस निलदारी तोप्पिया वेटेंडे दिनो रिमांड के रेव पुलिस एकनागि उसावेंगानो वागि समावगत तोप्पिया वेटनाड कीला ना समाव मंग गन्ने कीला कीनो मुन वगे तत्व अदील दीन बट पोलिस तलू कर पोलिस एंड बैठे बीएमआईसी कमीशन के एतलोड़ यार एंड बैगे पोलिस गहला एतलोड़ एंड पुला वातावरण कद तीन मेकम मैं राज आंटेना गोट मेवन उपाली को मरला यापाल ये वगेम दिग्न दिग्ड मैं कथा करो अभी तेमदाम गीनवा मे जनीवा प्रश्न मुलू रटन मोहन दिन तुंदेन मेक नरक पत्ला एक हद्दीनागे खंडेम त्यन इंदा इला भाई तुंदेना लुक अमारूगे ममता रजे गारी बैटरी के लिए दिखा वैब्रेटर का दाल मुंगना तुंदेना पसे गड़गा दुनो तुंदाई मुंग इलेक्ट्रिक कथागरा जनीवा मानवीमिका मे मानवीमिका तत्व अमेरिका वारी यूएन हरी इतकोट ईयू वाल इन रटवाली कौर महिंद राजपक्ष बेसील राजपक्ष गोटाबे राजपक्ष कावा इलेक्ट्रिक पुटने अब मे रटम मनसंड मेकुला कीन कथावता माई हेम दाम जातिवादी मे रट पेरलांट पुलवांगील मे तुंदेना दंगी तीन दंग काले पवेला दी मिनसु मेकुल कथा गण्यमने अमदाम मध्यम तिब्बा गि अमुदा सोलदादुआ पावा दिन मेक दिग्न दिग्ने की जनीवा मानवीमिका कमीशन अंड तीसर प्रकाश गिरी अमुदाव पावा दिन रट पावा दिन मैत्रीपाल रणील की अब किसीम पावादी उन्हें हमुदा उदवी अद बेरुना महिंद राजपक्ष गोटाबे राजपक्ष मेकेम बेरुना मेकल गर्भ इलेक्ट्रिक पुटने इतने ये अमारो दिन मे तुंदी शादी मंकना वैब्रेटर का दल पेन्टॉच बैटरी के लिए दिखा कर दाला मुंगे पास गिड़गा दिब्बा
ඒ ඒ ලෙඩේ සනිප වෙයි. ජෙනීවා ලෙඩේ සනිප වෙයි. දැන් විමල් වීරවංශ කියන්නේ මොකද? ඇවන්ගාඩ් සිද්ධිය ගැන කතා කරනකොට මේකත් අමුදාව පාවා දීමක් කියලා තමයි යක කියන්නේ. මේකට මොකද කරන්න කියලා තේරෙන්නේ නැහැ. දැන් පිස්සු ඇදිලා තියෙන්නේ. ඒ නිසා තමයි ඇවන්ගාඩ් සිද්ධිය කියන එක සම්පූර්ණයෙන්ම රටට කරපු වංචාවක්. ගෝඨාභය රාජපක්ෂ විසින් කරපු වංචාවක්. ඇයි අපි වංචාවක් කියලා කියන්නේ? මේක නාවික හමුදායෙන් කරගෙන හිටපු වැඩසටහනක්. රටට විදේශ විනිමය ලබාගෙන ඉන්න තැනක කාටවත් දන්නේ නැතුව හොර රාසෙන් ටෙන්ඩර් එකක්වත් කරන්නේ නැතුව මේක ඇවන්ගාඩ් එකට දුන්න එක බරපතල වරදක්. අපි දිගින් දිගටම කියනවා මේ වැරද කරලා මේගොල්ලන්ව ආයිත් බේරන්න විමල් වීරවංශ වගේ කොන්ත්‍රාත්කරුවෙක් නැත්නම් උදේ රෑ නැති ගම්මන්පිල වගේ කොන්ත්‍රාත්කරුවෙක් එහෙම නැත්නම් දිනේෂ් වගේ ජාතිවාදියෙක් තමයි දැන් දැඟලන්නේ. වෙන කවුරුත් දැන් නැහැ. දැන් පාර්ලිමේන්තුවම නිරන්තරයි. මේ තුන්දෙනා තමයි දැන් වැඩ බලන අරගෙන මේ ජිනීවා ගැන කතා කරගෙන යන්නේ. ඒ වගේම අපි දැක්කා ජයරාජ් මේ රාජිත සේනාරත්න අපේ ඇමතුමා බේරුවල අලුත්ගම සිද්ධිය ගැන උත්සවයක් තියලා ඒ එදා දවසේ බේරගත්ත දර්ගා නගරය ගැන හමුදාවට ප්‍රශංසා කරලා පොලිසියට ප්‍රශංසා කරලා උත්සවයක් තියලා තිබ්බා. මේක ප්‍රශංසා කරනව නෙවෙයි. මේක ඇත්ත වශයෙන්ම කියනවා නම් ඒ සිද්ධිය වෙච්ච දවසේ ඉඳලා මම ඒකේ මැදිහත් වෙලා හිටපු එක්කෙනෙක් ඇරිය මම කතා කරන්නේ. එදා පොලිස්පතිතුමාට අපි ලිමක් දීලා පළවෙනි දවසේ සිද්ධිය වුණාම මේ සිද්ධිය මෙහෙම වෙලා තියෙනවා. මේක ඉරිදා දවස ආයිත් රැස්වීමක් මෙතන පවත්වන්න යනවා. මේ රැස්වීම පැවත්වුවොත් අනිවාර්යයෙන්ම දර්ගා නගරේ ගිනි ගන්නවා. ගිනි ගත්තා නම් මහින්ද රාජපක්ෂගේ රජයත් පොලිසියත් මේකට වග කියන්න ඕන කියලා කිව්වේ මම විතරයි. ඒ පොලිස් එන්ට්‍රි එක මගේ අතේ තවමත් තියෙනවා. දැන් මේ ගැන පරීක්ෂණයක් අපි ඉල්ලලා දිනවා මේ ආණ්ඩුවෙන්. අලුතෙන්පත් වෙච්ච ආණ්ඩුවෙන්, යාපාලන ආණ්ඩුවෙන්. හැබැයි ජනාධිපතිතුමාට තමයි මම ලිපිය දීලා තියෙන්නේ, අග්‍රාමාත්‍යතුමාටත්. අද වෙනතුරු ඒ කොමිසමවත් කෙරුවේ නැහැ. හැබැයි ඇගේම් කරනවා හැම එක්කෙනාටම. බේරගත්තා කියලා ගිනි ගත්තට පස්සේ බේරගන්න පුළුවන් ඔක්කොම. අපි කියන්නේ ඕක නෙවෙයි. මේකේ මුල ඉඳලා හොයන්න ඕනේ මේ කොහමද වුනේ කියලා. මහින්ද රාජපක්ෂ ගෝඨාභය රාජපක්ෂ උපදේශ දුන්නේ කොහමද කියලා. කොහමද ගහන්න ඕනේ කියලා උපදේශ දුනා. කෝටි ගණන් මුදල් රජයට දැන් වීදන් වුණා ඒව අදලා දෙන්න. මිනිසුන්ට කොම්පන්සේෂන් තවම ගෙව්වේ නැහැ. නිකන් ගෙවල් ප්ලාස්ටර් කරලා කියලා තිනවා. එක එක ගෙවල් වල තිබෙන වටිනාම ඇන්ටික්ස් ටික ඔක්කොම පිච්චුණා. මේවා ගැන කතා කරන කවුරුත් නැහැ. පාර්ලිමේන්තු මන්ත්‍රීවරුවෙක් නැහැ. මේ කොමිෂම ඉල්ලන්නෙත් නැහැ කවුරුත්. විශේෂම රාජිත සේනාරත්න ඇමතුමා ඒ කාලේ මහින්දගේ ආණ්ඩුවෙත් හිටියා. අද එතුමා මෛත්‍රීපාලගේ ආණ්ඩුවෙත් ඉන්නවා. අපි කියන්නේ එතුමාට ඒ පළාතේ මන්ත්‍රීවරයා හැටියට අපි ජනාධිපතිතුමාගේ ඉල්ලලා තියෙන අලුත්ගම කොමිෂම එක වහාම එතුමාත් ක්‍රියාත්මක කරලා මේ කොමිෂන් එක පත් කරන්න ඕනේ කියලා අපි මේ අවස්ථාවේ ඉල්ලා හිටිනවා. ඒ වගේම ITN එකේ මුදල් පිළිබඳව ඒ ජනාධිපති කොමිෂමේට මහින්ද රාජපක්ෂ ජනාධිපතිතුමා හිටපු ජනාධිපතිතුමා පැරදි ජනාධිපතිතුමා යනවා. කියලා මොකද කියන්නේ? මම අපේක්ෂිකයා පමණයි. ඕගොල්ලෝ UPF එකේ තමයි මේක ගැන හාන්න ඕනේ කියලා. ඒක UPF එකේ කවුද නායකයද? කවුද බලෙන් අපේක්ෂිකයා වුනේ? කවුද බය කරලා පාර්ලිමේන්තුවෙන් තුන්වෙනි දේක බලය ගත්තේ? තුන්වෙනි පාරට තරඟ කරන්න පුළුවන් කියලා? සුසිල් ප්‍රේමචන්ද නෙවෙයි. සුසිල් කියනවා මම මාලේගම් විතරයි. එතකොට මේකම තමයි DA රාජපක්ෂේ පිළිරුවා දන්න මිලියන 8ක් වීදම් වුණා. ඒකේ හොයන්න යනකොටම කොයින් අර ගෙනලා මිලියන 8ක් දැම්මා. ඊයේ පෙරේදා සාකච්ඡා කරගෙන ඉන්නකොට අර හිටපු ජනාධිපතිතුමාගේ කට්ටියක් ඉඳගෙන කතා කරනවා. ඒ කට්ටියෙන් අපිට හැයෙනවා කියනවා. මොකද්ද? ආපු මුදල් ප්‍රමාණය, මුදල් කන්දරාව නැවකට වගේ මුදල්ලු ආවේ ඒ මැතිවරණයේ මහින්ද රාජපක්ෂ දිනන්න ඕනේ කියලා. පුතාලා එනවල මට බිලියනක් ඕනේ කියලා ඉල්ලගෙන යනවලු. ඒ වගේ සල්ලි ඌමාරු වෙලා තියෙන්නේ. මේවා හොයන්න නැතුව ඉන්න බෑ. මේවා හොයන්න ඕනේ. කොයින්ද ආවේ මේවා? කාව පෙරලන්නද? කාව මරලා බලයට එන්නද මේක ආවේ? කවුද ගත්තේ? මොකටද ගත්තේ? දැන් CSN channel එක විකුණන්න දාලා තියෙනවා. ඒක විකුණන්න බෑ කියලා උසාවි නියෝගියුත් අරන් තියෙනවා.
ඉතින් දැන් මේ වගේ දැන් අපි දැක්ක පත්තරවල කතා වුණානේ ඩොලර් මිලියන 800ක් ඩුබයි බැංකුවේ තියෙනවා VIP ගේ පුතෙක්ගේ අපි එදාම මේ කිව්වා මේවා එලිවෙන්ඩ ඉස්සර අපි කිව්වේ මේවා තියෙනවා මේවා හොයලා ගන්න කියලා දැන් ඒක ගැන ලංකාවේ පරීක්ෂණ පවත්වන්න පුළුවන් පවත්තලා මේ සල්ලි ටික ගන්න පුළුවන් විධිවිධාන යොමු කරන්නත් ඕනේ ඒ වගේම ITN එකේ ගෙවන්න උන මුදල කිසිම අනුකම්පාවක් නැතුව වහම ගන්න කටයුතු කරන්න ඕනේ කියන එක තමයි අපි දන්නේ ඒ වගේම යාපාලන ආණ්ඩුවෙන් පොරොන්දු වුණා මේ මිනිසු නැති වෙච්ච එක අන්තිම යුද්ධ කාලයේ සිදුවෙච්ච ඒ මේ මේ විමර්ශන දෙකම ඒ මේ කොමිෂන් දෙකම පරණගම කොමිෂන් එකයි එතකොට උදලගම කොමිෂන් එකයි දෙකම වාර්තාවාද ඉදිරිපත් කරලා දිනවා ඉදිරිපත් කරලා විතරක් නෙවෙයි ඒකත් එක්ක මානව හිමිකම් කොමිෂන් මේ තත්ත්වයක් එක්ක විවාදයකට පාර්ලිමේන්තුවේ ගන්න පුළුවන් තත්ත්වයකට ඇති කරලා දිනවා අපි කියන්නේ මේක තමයි අද තියෙන හොඳම වාතාවරණය මේකේ ජනතාව දැන් තේරුම් අරගෙන ඇති මේ වෙනකොට කවුද මේ රට මෙච්චර කාල විනාශ කෙරුවේ කවුද මේ රට හොරගම් කෙරුවේ කවුද කොයි පවුලද මේ රට විනාශ කෙරුවේ කියන එක දැන් පැහැදිලි ලෙස ජනතාවට තේරලා දෙනවා හැබැයි ওই සල්ලි ටික ඔක්කොම මේ රටට ගෙනාවනම් හොරගම් කරලා තියෙන සල්ලි තවමත් පිටරට තියෙනවා මේ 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 එක එක සිද්ධියයි ඩුබයි බැංකුවේ තියෙන එක එක සිද්ධියයි මේ වගේ තව බැංකු ගාණක් තියෙනවා මේ සල්ලි මේවා ළඟදී එළිවෙයි ඒ එළි වෙනකොට මේ සල්ලි ටික ලංකාවට ගෙනාන සමෘද්ධි කාර්යය ටික නැති කරලා දාන්න පුළුවන්. ඒක දීලා මොනාර ව්‍යාපාරයක් පටන් ගන්න කියලා ඒ සල්ලි වලින් දුන්නොත් මම හිතන්නේ සමෘද්ධිය නැති කරගන්න පුළුවන් තත්වයක් මේ රටට ඇති වෙයි. ඒ නිසා ඔක්කොම රටේ උදවිය ජාති ભેද නැතුව ආගම් ભેද නැතුව පක්ෂ ભેද නැතුව එකව වුණා නම් මේ රට ඉදිරියට ගෙනියන්න පුළුවන් කියන එක තමයි අපිට කියන්න තියෙන ඉස්සුව.